මේ මම දැක්ක ක්ලාස් එකේ කෙනෙක් මැසේජ් එකක් දාලා තියෙනවා Zoom එකටම have has සහ there is there පැටලෙනවා කියලා. මම දන්නවා ඕක ඔය පැටලෙනවා කියන්නේ have has කියන්නේත් ඉන්නවා තියනවා. have has තුල ඉන්නවා තියනවා කියන තේරුම් දෙක ගැබ් වෙලා තියෙනවා. there is there තුලත් ඉන්නවා තියනවා කියන තේරුම් දෙක ගැබ් වෙලා තියෙනවා. ඔන්න ඔය නිසයි ඔය පැටලෙනවා කියන්නේ. මේක පටල ගන්න දෙයක් නෙවෙයි. ඊටාම සරලයි. හොඳින් මතක තියාගන්න අයිතිව තියනවා. එහෙම නැත්නම් අයිතිව ඉන්නවා කියනකොට තමයි අපි have has භාවිත කරන්නේ. මට තියනවා. එහෙම නැත්නම් මට ඉන්නවා. ඇයට තියනවා. ඇයට ඉන්නවා යනුවෙන් අයිතිව තියනවා. හොඳට මතක තියාගන්න. එහෙම නැත්නම් අයිතිව ඉන්නවා කියනකොට තමයි අපි have has භාවිත කරන්නේ. there is there ගන්නේ යම්කිසි තැනක යම්කිසි දෙයක් තියනවා. එහෙම නැත්නම් යම්කිසි තැනක යම්කිසි කෙනෙක් එහෙම නැත්නම් යම්කිසි සතෙක් ඉන්නවා කියනකොට අපි ගන්නේ there is සහ there. හරි මම උදාහරණ කීපයක් කියන්නම්කෝ ඔය පැටලුම ඇරෙන්න. දැන් මම කියනවා මට පරිගණකයක් තියෙනවා. එතන අයිතියක් නේද හඟවන්නේ මට තියෙනවා. අපි මොකද්ද ගන්නෙ? there is ද ගන්නෙ එහෙම නැත්නම් have ද ගන්නෙ? එතනදි ගන්නෙ මට තියෙනවා කියන නිසා I have තමයි භාවිත කරන්නේ. I have a computer මට පරිගණකයක් තියෙනවා. හරිම සරලයිනේ. ඇයට පරිගණකයක් තියෙනවා. She has a computer. She එක වචන නිසා අපි එතනදී has භාවිත කරනවා. She has a computer. ඇයට පරිගණකයක් තියෙනවා. හොඳයි. අපි කොහොමද කියන්නේ මේසය උඩ පරිගණකයක් තියෙනවා. එතන අයිතිය ප්‍රකාශ වෙන්නේ නැහනේ. යම්කිසි තැනක යම්කිසි දෙයක් තියෙනවා. මේසය උඩ පරිගණකයක් තියෙනවා. එය අපි ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද? There is a computer on the table. There is a computer on the table. මේසය උඩ පරිගණකයක් තියෙනවා. පැහැදිලි නේද? පැහැදිලි නැත්නම් මෙන්න මේ උදාහරණය බලන්න. දැන් කොල්ලෙක් කියනවා මට කෙල්ලක් ඉන්නවා. කොල්ලා කියනවා මට කෙල්ලක් ඉන්නවා. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? I have a girl. I have a girl. එහෙමනේ කියන්නේ. මට කෙල්ලෙක් ඉන්නවා. I have a girl. කොහොමද අපි කියන්නේ ගේට්ටුව ළඟ කෙල්ලක් ඉන්නවා. එහෙම නැත්නම් ගේට්ටුව ළඟ ගැහැණු ළමයෙක් ඉන්නවා. ඕක කියන්නේ කොහොමද? ඒක කියන්නේ there is වලින්. There is a girl at the gate. There is a girl at the gate. ගේට්ටුව ළඟ කෙල්ලක් ඉන්නවා. පැහැදිලි නේද? තව උදාහරණයක් මම කියන්නම්කෝ. මට 8ට රැස්වීමක් තියෙනවා. මට තියෙනවා. මට 8ට රැස්වීමක් තියෙනවා. I have a meeting at 8 o'clock. I have a meeting at 8 o'clock. මට 8ට රැස්වීමක් තියෙනවා. කොහොමද කියන්නේ? 8ට රැස්වීමක් තියෙනවා. 8ට රැස්වීමක් තියෙනවා. There is a meeting at 8 o'clock. ඒක කියන්නේ there is වලින්. There is a meeting at 8 o'clock. 8ට රැස්වීමක් තියෙනවා. මට 8ට රැස්වීමක් තියෙනවා කියනකොට අපි ගන්නෙ කොහොමද? I have a meeting at 8 o'clock. පැහැදිලි නේද? හරි. there භාවිත වෙන විදිහත් මම කියන්නම්කෝ. දැන් උදාහරණයක් මෙහෙම ගමු. මට ස්මාර්ට්ෆෝන් දෙකක් තියෙනවා. මට ස්මාර්ට්ෆෝන් දෙකක් තියෙනවා. කොහොමද කියන්නේ? I have two smartphones. මට ස්මාර්ට්ෆෝන් දෙකක් තියෙනවා. කොහොමද අපි කියන්නේ මේසය උඩ ස්මාර්ට්ෆෝන් දෙකක් තියෙනවා. එතන අයිතිය ප්‍රකාශ වෙන්නේ යම්කිසි තැනක යම්කිසි දෙයක් තියෙනවා. අපි ගන්නෙ there two නේ දෙකක්නේ. ඒ නිසා අපි ගන්නෙ there කියන භාවිතය. එක දෙයක් තියෙනවා කියනකොට there is ගන්නවා. දෙකක් හෝ ඊට වැඩි ගාණක් තියෙනවා කියනකොට අපි ගන්නෙ there. There are two smartphones on the table. On the table. එතන මතක තියාගන්න අනිවාර්යෙන් the දාන්න ඕන. on table කියන්නේ නැහැ. on the table මේසෙ උඩ.
There are two smartphones on the table. මේසේ උඩ smartphone දෙකක් තියෙනවා. මට smartphone දෙකක් තියෙනවා. I have two smartphones. පැහැදිලි නේද? දැන් මේකේ මේ මතක තියාගන්න මේ have කියන එකේ contracted form එකත් ඔබ මතක තියාගන්න ඕන. I have, I. දැන් I am කියන එකේ contracted form එක ඔයා දන්නවනේ. මොකද්ද? I am, I'm. I am a teacher. එක contracted form එක use කරලා මම කියනවා I'm a teacher. I'm a teacher. මම ගුරුවරයෙක්. I have කියන එකේ contracted form එක I. පැහැදිලි නේද? දැන් ඔයා කොහොමද කියන්නේ මට කාර් එකක් තියෙනවා කියලා? දැන් I have a car කියන්න පුළුවන්. ඒක contracted form එක භාවිත කරලා කියනකොට I have a car. මට කාර් එකක් තියෙනවා. දැන් කවදාවත් සුද්දෝ I have a car කියන්නේ නෑනේ. I have a car කියන්නේ ඔයා වගේ. එයාලා අනිවාර්යයෙන්ම contracted form එක සෑම අවස්ථාවකදීම භාවිත කරනවා. She is, she's. ඒ විදිහට what is, what's. contracted form එක use කරනවා. ඒ ගැන හොඳ අවබෝධයක් ඔයාලට තියෙන්න ඕනේ. නැත්තම් ඔය සුද්දෝ කියන ඒවා තේරෙන්නේ නැත්තේ ඒකයි. නේද? සුද්දෝ කතා කරන ඒවා තේරෙන්නේ නැත්තේ එයාලා නිතරම contracted form එක use කරනවා. හරි. දැන් ඔයාට goal face එකේදී හම්බ වෙනවා සුද්දෙක්. goal face එකේදී. දැන් ඔයා I have a car කියලා කියනකොට සුද්දා කිලෝමීටරයක් විතර ගිහිල්ලා. සුද්දා කොල්ලු පිටිය දිහාට ගිහිල්ලා. නේද? I have a car කියලා තටම කියනකොට. හරි. ඔයා try කරන්න contracted form එක use කරලා වේගයෙන් කියන්න. I have a car. practice කරන්න ඕන හොඳද? මේවා ඉගෙන ගන්නවා වගේම practice කරන්න ඕන. I have a car. මට කාර් එකක් තියෙනවා. ඒ විදියට. ඒ වගේම මම මේ ගමම තව දෙයක් කියනවා ඔබට. දැන් මට නෑ කියනකොට මට කාර් එකක් නෑ කියනකොට කිසිම වෙලාවක I haven't a car කියන්න එපා. right? I haven't a car කියන්න එපා. කියන්න ඕන කොහොමද? I don't have a car. මට කාර් එකක් නැහැ. මට ස්මාර්ට්ෆෝන් එකක් නැහැ. I haven't a smartphone කියන්න එපා. කියන්න ඕන කොහොමද? අයිතිව නැහැ කියනකොට නිතරම මතක තියාගන්න I don't have a smartphone. ඒ විදිහට. දැන් අපි haven't ගන්න අවස්ථාවකුත් තියෙනවා ඉංග්‍රීසි භාෂාවේ. අපි haven't ගන්නවා present perfect tense එකේදී. දැන් මම මෙහෙම කිව්වොත් මම කාර් එකක් පදවලා නැහැ. එතනදී අනිවාර්යෙන් ඔබ නැහැ කියනකොට haven't ගන්න ඕන. have not කෙටි කළා haven't. I haven't driven a car. මම කාර් එකක් පදවලා නැහැ. එතනදී haven't ගන්නවා අයිතිව නැහැ කියනකොට අපි ගන්නෙම don't have. don't have සහ doesn't have ගන්නෙ. ඒක වචන නාම පදයක් එක්ක නම් doesn't have. ඒ කියන්නේ ඇයට දිග කොණ්ඩයක් නැහැ. She hasn't long hair කියන්න එපා. She doesn't have long hair. පැහැදිලි නේද? එතකොට have has භාවිතය, there is there are භාවිතය, ඒ වගේම contracted form එක, ඒ වගේම විශේෂයෙන් මතක තියාගන්න නැහැ කියනකොට I haven't කියන්න එපා. I don't have භාවිත කරන්න. හොඳයි. ඒ ටික හොඳට මතක තියාගන්න නිවැරදිව භාවිත කරන්නත් ඕන.